අයිබෝන් ආමක තුලා ඉන්න Geek ස්කූල් YouTube channel එකේ ගෙන Python lesson series එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ for loop එකේ පොඩි දෙයක්. ඉතින් මම මේ වීඩියෝ එක පටන් ගන්න කලින්ම ඔයාලට අවස්ථාවක් තියෙනවා මේ වීඩියෝ pause කරන්න. pause කරලා ඉවරලා මේ activity එක ඔයාලට කරන්න පුළුවන්ද කියලා බලන්න. මේක ටිකක් වෙනස් දෙයක්. මේක activity එකක් වගේ ඔයාලට පුළුවන් නම් වීඩියෝ එක pause කරලා මම කලින් කිව්ව විදිහට කරන්න. පළවෙනිම දේ තමයි අපි මෙතනදී හදනවා පොඩි countdown එකක්. මේ countdown එකේ හිතන්නකෝ අපි 15 ඉඳගෙන මේක තප්පරයකට සැරයක් අඩු කරන්න ඕනේ බිඳුවට. මේ තප්පර කියන්නේ මේකේ සැරෙන් සැරේ දැන් අපි කලින් මෙහෙම SL Geek කියලා එක්සිකියුට් කරා වගේ 15 14 13 12 එහෙම තප්පරයකට සැරයක් එකපාර නෙමෙයි. තප්පරයකට සැරයක් එක්සිකියුට් කරන්න ඕනේ. ඒක බඩ ට්‍රිකි. මම එතනට එන්න තව චුට්ටකින්. ඊට පස්සේ මේක බිඳු වුණාට පස්සේ hello කියලා ටයිප් කරන්න ඕනේ. නැත්තම් wake up කියලා ටයිප් කරන්න ඕනේ. පොඩි alarm එකක් වගේ. දැන් එතකොට මේ වැඩේ කරන්න අපිට පොඩි මොඩියුල් එකක් ඕනේ. ඒක නිසා මුලින්ම අපි කෝඩ් එකේ මුලම import time කියලා ලියලා වැඩේ පටන් ගන්න ඕනේ. බලන්න try එකක් දීලා ගොඩක් වෙලාවට අමාරු වෙන්නත් පුළුවන්, බැරි වෙන්නත් පුළුවන්. Google search කරන සම්පූර්ණ නිදහස් තියෙනවා. try කරලා බලන්න. මොකද ප්‍රෝග්‍රෑමර් කෙනෙක් කියන්නේ තනියෙන් දෙයක් ඉගෙන ගන්න කෙනෙක් හැමතිස්සෙම. ඒක නිසා try එකක් දෙන්න. ඊට පස්සේ අපි ඊළඟට මෙතන දා කරගෙන යනවා. හරි මං හිතන ඔගොල්ලෝ සමහරක් try කරන්න නැති කියලා කරා නම් එහෙමයි නැත්නම් මාත් එක්ක කරගෙන යන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්ව විදිහට අපි මුලින්ම time එක import කරගන්න මේක module එකක්. මේක ගැන අපි ඉස්සරහට කතා කරනවා. මොකද අපිට මේකේ තප්පර කතාවක් මම ඔයාලට කිව්වා තප්පරත් එක්ක අපිට වැඩ කරන්න සිද්ධ වෙනවා කියලා. ඒ හේතුව නිසා අපිට තප්පරත් එක්ක වැඩ කරන්න නිකම් බෑ මේ program එක ඇතුලේ. මොකද තප්පර කියන්නේ එක්තරා විදිහට ඒකකයක්. ඒ ඒකකය අපිට මේ program එක පුරා use කරන්න නම් අපි module එක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. හරි. අපි පාවිච්චි කරන for loop එක. for මම පේජ් එක කරලා ඉන්නවා 4 හරි දැන් මොනවද තියෙන්නේ seconds තප්පරනේ හරි තප්පර 4 seconds in range මොකද range එක හරි අපි තප්පර 15කට ගත්ත range එක අපේ range එක ඉවර වෙන්නේ බිඳුවේ ඔයගොල්ලෝ මතකද මේක මම කලින් කරා බිඳුවේ ඉඳන් 10ට අපි බැලුවා ඊට පස්සේ මෙතනදී මම -1 කියන එක පාවිච්චි කරනවා ඇයි -1 කරත්තේ හැමතිස්සම රේන්ජ් එක 15 ඉඳන් බිඳුවට එක එක අඩු වෙන්න ඕනේ නේ. ඔන්න ඔය විදිහට. තප්පර ගාඩ රේන්ජ් එක 15 ඉඳන් බිඳුව ඇතුලේ තියෙනකම් මේක ලූප් වෙනවා. එතකොට හැම වතාවකම එක එක අඩු වෙනවා. කලින් මම කතා කරපු දේවල්ම තමයි. seconds කියන එක අරගත්තේ කලින් අපි ගත්ත ඉන්ඩෙක්ස් එක වගේමයි. රේන්ජ් එක විදිහට මෙන්න මේක තමයි දීලා තියෙන්නේ. 15 ඉඳගෙන දැන් උදාහරණයක් විදිහට තප්පර 30කින් නම් එලාම්යක් වගේ එකක් ඕනේ මේක 30 කරන්න පුළුවන්. ඉවර වෙන බිඳුවේදී. ඒ වෙනකම් මේක ලූප් වෙනවා. හරි. මොකද ලූප් වෙන්නේ? අන්න ඊළඟ ප්‍රශ්නේ. මෙතනදී අපි print කරන්න ඕනේ seconds ගන්න. තප්පර ගන්න තමයි print කරන්න ඕනේ. දැන් අපිට ඊළඟට කරන්න තියෙන අපි කොච්චර වෙලාවකට මේක අතර interval එකක් දෙනවා. දැන් තමයි අර time module එක ඕනේ වෙන්නේ. දැන් ඒක නිසා අපි තේරුම් ගන්න ඕනේ අපි ඊළඟව තමයි මේ loop එක run කරන්න කොච්චර වෙලාවක් දෙනවද. ඒක නිසා time මෙතන අපල time කියන එක අපි time module එක මේදී අරගෙන තියෙන නිසා sleep කියන එක දෙන්න. දීලා කොච්චර තප්පර ගාණක්ද? මම තප්පරය දෙන්නේ. මොකද තප්පරයකට සැරයක් මට මේක වෙන්න ඕන නිසා. දැන් හරි දැන් මේකෙන් එළියට යන්න. දැන් මම print කරනවා මොකද? wake up. හරි. මෙච්චරයි. අපි run කරලා බලමු මොකද වෙන්නේ කියලා. 15 14 13 12 11 10 9 8 7 6 5 4 3 2 1 wake up. ඉතින් මම දන්නවට මේක කරන්න පුළුවන් වුණාද බැරි වුණාද කියලා. නමුත් මෙතන තියෙන concept එක තේරුම් ගන්න එක තමයි ප්‍රධානම වැදගත්කම. මෙතන මම අරගත්ත range එක වලට පේනවා ඇති. range එක ගත්තේ 15.0යි ඍණ එක 15 ඉඳන් බිඳුවට ඕන නිසා උදාහරණයක් විදිහට තප්පර 5කට මේ වැඩි කරන්න උඩ මම මෙතන 5 කියලා දැම්මම පස්සේ පේනද 5 4 3 2 1 හරි. උදාහරණයක් විදිහට අපි මේක ගමු තප්පර 3ක් විතර ස්ලීප් එකට දීලා බලමු මොකද වෙන්නේ කියලා 5. ඔන්න බලන්න දැන් කලින් වගේ ස්පීඩ් එකකින් ඊළඟට ලූප් එක වෙන්නේ නැහැ. මම මෙතන 3ක් කියලා දාපු නිසා තප්පර 3ක් ගන්නවා ආයෙ වතාවක් ලූප් එක සිද්ධ කරන්න 3. ආයෙ දැන් තප්පර 3කට පස්සේ 2. ආයෙ තප්පර 3කින් 1. දැන් ආයෙ තවත් ලූප් වෙනවා. අන්න දැන් අන්තිමට ලූප් වෙනවා. දැන් wake up කියලා වැටෙනවා. ඇත්තටම ඒතර තප්පර 15ක් ගිහිල්ලා මොකද පස් වතාවක් තප්පර 3 ගානේ ගිහිල්ලා. නමුත් ඔයාලට තේරෙන්නේ නැති අපි අර time එක ඇයි import කරගත්තේ time එක. මෙන්න මේකට තමයි අපි import කරගත්තේ. හදිසියවත් අපි මේක නැති වුණොත් මොකද වෙන්නේ කියලා බලමු. දැන් මම මේක run කරනවා එහෙනම්. ඔයාලට පේනද program එක එකපාර execute වුණා. program එකට අකල 5 4 3 2 1 wake up කියන එක අපි හිතන්න බලන්නත් කලින් ඒක execute වෙලා ඉවරයි.
ඉතින් ඒකට හේතු තමයි අපි මෙතරදි ටයිම් කියන ඒකගේ තප්පර කෙන ඒක ඇත්තක වැඩ කරන්න තප්‍රගෙන ඒකගේ අපට කම්පියුටර් කියන්න බෑ කොහොමද තප්‍රගෙන එක කියන්නේ යාට තියෙන උඩරින් ප්‍රොසෙසිං ස්පීඩ් එකත් එක්ක හැමතිස්සෙම මේ කෝඩ් ටික එක්සිකියුට් කරනවා නමුත් අපි මේ මොඩියුල් එක ඉම්පෝර්ට් කරලා තියෙන නිසා ටයිම් ස්ලීප් කියන එක පාවිච්චි කරලා මේකට තප්පරයක් දැම්මට පස්සේ තප්පරයකට සැරයක් තමයි මේ ලූප් එක සිද්ධ වෙන්නේ මොකද මේ කෝඩ් එකත් මේ ලූප් එක ඇතුලේ තියෙන කෝඩ් එකක් ඔයගොල්ලෝ පේන මේ කෝඩ් දෙක මේ ලූප් එක ඇතුලේ තියෙන්නේ මේ කෝඩ් එක විතරයි ලූප් එකකින් එළිය තියෙන්නේ වරද්දලවත් මේක මෙහෙම ලියන්න යන්න එපා මෙන්න මේ විදිහට ඔය විදිහට ලියන්න යන්න එපා ඔහොම වුණොත් තරගෙම ඇතුලේ කෑල්ලක් වෙනවා එහෙම වුණොත් ඔයගොල්ලන්ට හැමතිස්සෙම wake up කියලා බලා ගන්න පුළුවන් උදාහරණයක් විදිහට ඔන්න බලන්න ඔය වගේ තමයි පේන්නේ ඊට පස්සේ නමුත් මම ඒක වෙනම දාලා තියෙන නිසා ප්‍රෝග්‍රෑම් එක ඒ වෙලාව ගිහිල්ලා ඉවර වුණාට පස්සේ තමයි එයා wake up කියලා එකපාරක් විතරක් පෙන්නන්නේ ඉතින් එතකන් තප්පර ඉන්ටර්වල් එකක් එක මේ ලූප් එක එහෙම නැත්නම් මේ for loop එක දිගටම ලූප් වෙවි තියෙනවා ඉතින් මං හිතනවා අයිඩියක් එන්නති කියලා කොහොමද for loop එක පාවිච්චි කරලා අපිට එක දේවල් කරන්න පුළුවන් මේ වගේ දේවල් අපිට ප්‍රෝග්‍රෑම්ස් වලදී ඉස්සරහට ගොඩාක් ඉම්ප්ලිමන්ට් කරන්න වේවි ඉතින් අපි ඔය ගැන ඉස්සරහට ලොකුට කතා කරමු ඉතින් දිගට වෙන SG Geek School YouTube channel එකත් එක්ක subscribe කරන්න ලොත් කියන්න අපි ළඟ lesson එක ආයෙ හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්